පාකිස්තානෙත් බල්ලට ගිහිල්ලා නේ. බංගලිනුත් කෑවා. ඒ කියන්නේ අපේ ලංකාව උන් තමයි උන්ව ෆෝන් කරන්නේ. බලපන් අර මහිත් තීක්ෂණ බලපන්. උඹලා අර ලංකාවේ IPL ගාද්දි ධෝනිත් එක්ක බොබ් බොබ් පාර දාලා උගේ එක ඔක්කොම ටික කරන විකට් දාලා කැච් අල්ලනවා. බලපන් ලංකාව වෙනුවෙන් ඌ කැච් එකක් අල්ලනවා මෙලෝ රාගත් නෑ ඌ. බලපන්. ඒ බැලුවොත් ප්‍රැක්ටිස්. ඇත්ත බැලුවොත් ප්‍රැක්ටිස් විතරයි කරන්නේ. ඔව් ලංකාව වෙනුවෙන් කැච් එකක්වත් අල්ලගන්න නෑ ඌ. ආ අම්මට සිරි ඔය මේ නරු මේ මැච් ගන්න එනවලු අපිත් යන්නද? යනවද මැච් එක ගන්න? යක් යනවා නේ නෑ මං. ගොඩක් මාත් මාර කම්මැලිකම ඉඳි. බොහොම ගහලා බෝල නැති කරපන් ඔයයි. පෙදක් නැති කරා බෝලේ. හරි හරි බං උඹලා කට දාපන් බෝල නැති බං මං බලන්න. උඹ දාපන් බං බෝලේ. ඔයි මට කිව්වා නේද යකෝ බෝලේ නැති කරන්න එපා කියලා. ආ උඹට ඒක තේරෙන්නේ නැද්ද? ආ දැන් සල්ලි වලට බෝලේ ගෙන්නේ උඹද? ආ උඹ සල්ලි වලට බෝලේ ගෙන්නේ නෑ, සල්ලි වලට බෝලේ ගෙන්න ඕන අපි. උඹලා නැති කරනවා බෝලේ අපි ගේනවා බෝලේ. උඹලා නැති කරනවා අපි ගේනවා. දැන් පලයන් බෝලේ අරන් වල්. හරි හරි බං ඔච්චර වයින්න ඕනේ නෑ මං ගිහලා බෝලේ අරන් එන්නම්. උඹලා ටොස් එක දාලා ටීම් එක දාලා තියාගනින්කෝ. දැන් ටොස් එක දාන කාලයක් කියලා තියනවද? ආ ඉඳපන්. ආ වුණා. ආ ඒක නෙමෙයි. අන්න මෙදි. ආ නෝනද බොල්ලද? කොල්ල මස්සු පිරිම යා සමනලයා. බොල්ල. එයා පරදයි බං. සමනලයාට පොල්ල ලොකු වුණානේ. ඒ දීපන් බැට් එකේ. යන්න එපා. බැට් එකේ දීපන් වෙන්න ගනින්. පලයන්. බලන්න කොල්ල ගේමක් නෑ බං. ඉස්. යකෝ තෝ මෙතර දුර ඉඳන් ඇවිල්ලා තෝ ටක් ගාලා ඉන්නද යකෝ පිස්සු. අප්පන්. ඒ ඒ කීප දාපන්. තව මේ දාපන් නේ. ඔව්. අයියෝ මොනාද බං කරන්නේ ඔය කඩපන් අයියෝ. ආ හරි හරි බං කඩට කඩට බං. ඒ උඹ මගේ ගාව බං. හරි හරි වර වර බං කඩට යන්න. ඒ නෑ කීයක් හරි. ඒ ගොල්ලන්ට වගේ නගා. කොල්ලොන්ට බලු වැඩ කරන්න පුරුදු වෙන්න එපා. උඹ වරේ. හරි හරි උඹ දාපන්. අර දැනුන්නේ නෑ. කුප්ප සොසයිටි ප්‍රීමියර් ලීගයේ නායක පිතිකරු දෙනෙත් ඔව් ලසිඳු සමග සංවාදයක යෙදෙමින් ඔවුන් අතර ඝර්ෂණ මං යන්න ඕන මුව දාපන් අවස්ථාවේදී පන්දු යවන්නාට පන්දු එකයි දාන්න ඕන උඹ දාලා පෙන්නපන් මුට. යාචනා කර සිටිනවා. ඔව් කණ්ඩායම් නායකයන් පන්දු එල්ල කර වෑරෙන් ප්‍රහාරයක් ස්ථානගත කිරීම නිවැරදි. ලකුණු 6ක්. කඩුලු රකින්නා ලසිඳු. ඒ ඒ එහෙම තමයි එකක් වදිනවා හරි ඒ බොරුවක් කරේ. ලැජ්ජාශීලී තත්ත්වයකට පත් වුණා දෙනෙත් හමුවේ. මොරටුව අන්තයේ සිට නැවතත් දෙනෙත් වෙතට පන්දු එල්ල කරනවා. ආව් ෂෝට් කට් ප්‍රහාරයක්. පන්දු වාරය නිමයි. ඔව් නාවක පන්දු යවන්න. මාලිංගගේ පුංචි බෑන ආකාරයෙන් පන්දු එල්ල කරනවා වෑරෙන් ප්‍රහාරයක්. පන්දු යවන්නන්ට අම්මා අප්පා මතක් කරනවා. ඒ මොනාද බං දාන්නේ? නැවතත් අඹගස් අන්තයේ සිට එල්ල වෙන පන්දුව. ගෙම්බෙක් උඩ පැනි ආකාරයෙන් පන්දු එල්ල කරනවා. ස්ථානගත කිරීම නිවැරදි. ගෙම්බා සමතලා වූ හැඩයි. නවක පන්දු යවන්නා පන්දු එල්ල වීම සූදානම්. ඉහළින් යදින පන්දුව රිවර්ස් ස්වීප් ප්‍රහාරයක්. ප්‍රථම පන්දුවේම පන්දු යවන්නාට පීඩනයක් එල්ල කරමු. තවතත් දෙනෙත් පන්දු එල්ල කිරීමට සූදානම්. පන්දු යවන්නා විසින් වාරෙන් එල්ල කරන පන්දුව මදක් ඉදිරියට පැමිණ පන්දුවට ප්‍රහාර එල්ල කරනවා. ඉහළින් නැදී යන පන්දුව නිසැක වශයෙන්ම ලකුණු 6ක්. මාහට හැඟෙන පරිදි නිසැක වශයෙන්ම ජාත්‍යන්තර ක්‍රීඩා පෙළෙහි ක්‍රීඩා කළ යුතු ක්‍රීඩකයෙක් දෙනෙත් පන්දු එල්ල කරනවා. වැරෙන් ප්‍රහාරයක්. පන්දු යවන පිළ ප්‍රේක්ෂකයන් බවට පත් කරමින් පන්දු යවන පිළ දැඩි අසිරුතාවයක හෝරාවකට ආසන්න කාලයක සිට දෙනෙත් පන්දු යවන්නා අපහසුතාවයට පත් කරමින් කඩුල්ලේ සිට නායක අනුවස් පන්දුව රැගෙන වෑරෙන් පන්දුව එල්ල කරනවා. ඉහළින් ඇදී යන පන්දුව අල්ලා ගන්නා මෙන් කෑ ගහනවා. ඔව් අල්ල ගනීද? අල්ල ගත්තද? අල්ල ගන්න ඕන කෑ ගහනවා. අල්ලන්නලු අල්ලන්නලු අල්ලන්නලු. අල්ලනවා අල්ලනවා අන්න කෑලිය. ඕම ඉඳපන් ඕම විනාඩියක් ඉඳපන්. මං දැන් එනවා ඔතනට. උඹලට බෝලයක් දාගන්න බෑ යකෝ විකට් එකක් ගන්න. ගන්නම් කිව්වා. ගන්නම් කිව්වා. අපේ එනවා කිව්වනේ. ඒ යකෝ බලන් කැක්කියක් අල්ලගන්න බෑ යකෝ. බෝලේ දාලා දීපන් බෝලේ. නෑ ගෙන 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 ආ එඳා එඳා. මේ දීපන්. යකෝ ඔයාලට එක විකට් එකක් දාගන්න බෑ මම නැෂනල් ටීම් එකේ පොළු පිටින් ගලවපු එකෙක් යකෝ 1.5 කාලේ බලාගන්න විකට් එකක් ගන්න ඉතින්. බලාගන්න බෝලයක් දාගන්න ඉතින් හරිද? බලාගන්න බෝලේ බෝලේ බෝලේ. පලයන් අහකට. අද පලයන් බලාගන්න එක බෝලෙන් එක විකට් එකක් ගන්න බෝලට ගහපන්. ආ ඕන බලාගන්න හරිද? බලාගන්න. හේ ප්‍රභු අරේ උකා බායි. මල්ලේ කිව්වා නේද අවුට් වෙනවා කියලා. උඹට කිව්වා නේද යකෝ ඔය බෝලේ අරන් නැති කරන්න එපා කියලා. ආ ඊටුත් දැන් උඹ යකෝ බෝලේ අරන් එන්නේ මෙතනට. ආ උඹ සල්ලි දෙන්නේ නෑනේ බෝලේ ගෙන්න අපිට අපි සල්ලි දාන්න ඕන බෝලේ ගෙන්න උඹලට. උඹලා නැති කරන බෝලේ දැන් බෝලේ අරන් වරෙන් උඹලා පලයන් ගිහලා දැම්ම නම් ගාපන්. මං අයියා අවශ්‍යයි. ඒ ඒ ඒ ඒ.